Hello everyone. කොහොමද ඉතින් ඔයාලට? මම හිතනවා ඔයාලා ගොඩාක් හොඳින් ඉන්නවා ඇති කියලා. ඔයා මේ බලන වීඩියෝ එක මගේ YouTube channel එකේ පළවෙනි වීඩියෝ එක නම් Jinsei61 YouTube channel එකට ඔයාව ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් අද නම් කොහෙවත් යන්නේ නැහැ. අද ගෙදරටම වෙලා තමයි ඉන්නේ. මේ මගේ පළවෙනි vlog එක මගේ morning routine එකක් ඔයාලත් එක්ක share කරගන්න. හස්බන්ඩ් උදේම වැඩට ගියාම මම සාමාන්‍යයෙන් මට වැඩ නැති දවස්වලට මම තව පැයක් භාගයක් විතර වැඩිපුර නිදා ගන්නවා. ඊට වැඩි නිදා ගන්න දවසුත් නැතුවම නෙමෙයි හැබැයි. අපේ නිදන කාමරේ ඉස්සරහම තියෙන හරිම ලස්සන view එකක්. පාරේ එහා පැත්තේ තියෙන පොඩි කනත්තා ලංකාවේ මෙහෙම ගෙදරට පේන දුරින් තිබ්බොත් නම් ටිකක් විතර බය හිතෙනවා. හැබැයි ඉතින් මේක නම් ගානක් නැහැ. ඒක කනත්තක් වගේ පේන්නෙත් නැහැ. මම ගෙදර ක්ලීන් කරන හැම දෙයක්ම කරන්නේ රැට. උදේට ඒ දේවල් කරන්න තියාගන්නේ නැහැ. ඒක මට ගොඩක් ලේසි. ඒ වගේම දවසේ වෙලාවත් ඉතුරුයි. ඉස්සර මම ටිකක් අඳුරේ ඉන්න ආස කෙනෙක්. ඉතින් මම මෙහා ආවට පස්සෙත් කර්ටන්ස් වැඩිය අරින්නේ නැහැ. ලංකාවේ වගේ ලොකු ගෙවල් නෙමෙයිනේ මේවා. ඒ හින්දා රෑ වෙනවා දන්නෙත් නැහැ, එළි වෙනවා දන්නෙත් නැහැ. ඒක හොඳ දෙයක් නෙමෙයි. ගෙදරකට එළියක් වැටෙන්න ඕනේනේ. හස්බන්ඩ් තමයි මට ඒක හැම වෙලේම මතක් කරන්නේ කර්ටන්ස් ඇරලා තියන්න කියලා. ඊට පස්සේ මම ඒකට ටික ටික පුරුදු වුණා. දැන් මම මේ කරන්න හදන්නේ මම වගේම මල පෙරේතකමට කාලා ඇඟ මහත් වුණාට පස්සේ හැමෝම කෙට්ටු වෙන ලෝක නැති දේවල් කරනවනේ. අනේ ඒක තමයි මමත් දැන් මේ කරන්න හදන්නේ. YouTube එකේ තිබ්බා chia seeds පැය 6ක් 7ක් විතර වතුර පෙගෙන්න තියලා ඊට පස්සේ ඒකට උණු වතුරයි ලෙමනුයි මේ පැණි දාලා බිව්වාම ඇඟට හොඳයි, බඩ බහිනවා, කෙට්ටු වෙනවා කියලා. ඉතින් දැන් මම මාසයක් විතර වගේ ඉඳලා මේක try කරනවා. කියන්න තරම් වරදක් නම් නෑ හැබැයි හොඳයි. මම කලින් හිටියට වඩා කිලෝ 4ක් විතර බැස්සා. හැබැයි මම මේකට අමතරව එක්සර්සයිස් කරනවා. පොඩිවට ඩයට් එකකුත් කරනවා. පොඩිවට කිව්වට ගොඩාක්ම පොඩිවට තමයි ඩයට් එක යන්නේ. කොහොම හරි මොකේට අඩු වුණාද දන්නේ නැහැ. මේ ඔක්කොම මම මාසයක් විතර ඉඳලා එක දිගට කරගෙන යනවා. ඒක දැම්මම බොන්න බෑ. ගොඩක් රස්නේ. ඉතින් මම මේක ටිකක් නිවෙන්න තියලා දැන් මම යනවා වොෂ් එකක් දාගෙන එන්න. මෙතන බඩු පිළිවෙලකට නැහැ. ඒ හින්දා ඒක ගණන් ගන්න එපා. මෙතන ඉතින් වෙන්නේ හැමෝම උදේට කරන දේ තමයි දත් සෙට් එක මැදලා මූණ සෝදලා ඇඟ හොදන එක. ඒ දෙක තමයි ටිකක් මාරු වෙන්නේ. ඇඟ හොදලා මූණ සෝදනවා. එහෙම නැත්නම් මූණ සෝදලා ඇඟ හොදනවා. මම මූණ සෝදන හැම වෙලේම මූණ පිහින ටිෂූස් වලින් ඒක ගොඩක් අය කරනවා. මම හිතන්නේ මම දැන් ටිෂූස් වලින් මූණ පිහින්න අරගෙන අවුරුදු 5ක් 6ක් විතර වගේ වෙනවා. ඇත්තට මේක අපේ ස්කින් එකට මාරම හොඳයි. මොකද පිම්පල්ස් එන කෙනෙක්ට නම් ගොඩක් හොඳයි. ටවල් එකකින් මූණ පිහනවට වැඩිය ටිෂූස් වලින් මූණ පිහන එක. මේ වීඩියෝ එක බලන ඔයාගේ මූණේ පිම්පල්ස් තියෙනවා නම් මම කියනවට එක මාසයක් try කරලා බලන්න මූණ සේදුවට පස්සේ ටිෂූස් වලින් පිහලා. ඔයා මට පස්සේ තෑන්ක්ස් කරයි. ඇති ලස්සනකුත් නෑ. ඉතින් ඒ වුණාට අපේ හිත සතුටු කරගන්න එපැයි. මොනවා හරි මූණේ ගෑවනේ කියලා. ඒ හින්දා ඉතින් තියෙන දේවල් ටික උලා ගන්නවා. මම ජපානයට ආවට පස්සේ ක්‍රීම් ජාති එක ඒවා try කරලා බැලුවා. ඒත් මට හැමදාම use කරන්න පුළුවන් මගේ ස්කින් එකට match වෙන ක්‍රීම් එකක් set වුණේ නැහැ. හැබැයි අනිත් දේවල් නම් හොඳටම හොඳයි. ඒ කියන්නේ shampoo වර්ග, hair oil, perfume, blah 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 අනිත් දේවල් නම් ඇත්තටම හොඳයි.
හරියට සෙට්ටුනේ නැත්තේ හොඳ ක්‍රීම් එකක් විතරයි. ඒ මොකද ඉතින් මෙහි අයගේ ස්කින් එකයි අපේ ස්කින් එකයි ගොඩක් වෙනස් නිසා අපේ ස්කින් එකට හරියන ක්‍රීම් එකක් හොයාගන්න ටිකක් අමාරුයි. දැන් රෙදි ටික සෝදන්න දාලා මගේ අනිත් වැඩ ටික කරන්නයි යන්නේ. දැන් ඉතින් මගේ ඩ්‍රින්ක් එක බොණ්ඩයි යන්නේ. හැබැයි ඉතින් ඕක රසක් නැහැ. මල පෙරේතකමට කාලා මහත් වුණා නම් විඳවන්න වෙනවා. රහ කර කර බොන්න බෑ. එකපාර බීලා දාන්න ඕනේ. මොනව කරන්නත් කලින් උදේට හොඳට කාලා ඉන්න ඕනේ. මේ පාන් එක ගොඩක් හොඳයි. ඒක හෙල්දි බ්‍රෙඩ් එකක්. ඩයට් කරන අයට ගොඩක් හොඳයි. ඒකේ එක එක ඇට වර්ග 21ක් තියෙනවා කියලා තමයි කියන්නේ. හැබැයි ඒක නිකන් කන්නත් පුළුවන් රහයි. මම හැමදාම මේක කන්නේ නැහැ. එක එක දවස් වලට මාරු කර කර කන්නේ. මොකද හැමදාම කන්න ගියාම එපා වෙනවනේ. තනියම කන්න කම්මැලි. ෆෝන් එකත් අතේ නැති නිසා ඉතින් මං කෑම එකත් අරගෙන යනවා මොනවා හරි බලන්න.
ටර්කිෂ් ලවර්ස්ලා නම් දන්නවා මම දැන් මේ මොකද්ද බලන්නේ කියලා. මේක ටිකක් පරණයි. මම මේ බලන්නේ 3 වෙනි පාර හරි 4 වෙනි පාර හරි මේක ආපහු. කොච්චර බැලුවත් එපා වෙන්නේ නැහැ මේ සීරීස් එක නම්. හරිම ලස්සනයි. ඉතින් ඒක ආපහු මුලින් ඉඳන් මේ දවස්වල බලනවා. හැමදාම ඒවා බලන්නේ නැහැ. එක එක දවසට එක එක ඒවා බලන්න. මොකද ගොඩක් ඒවා තියෙනවනේ බලන්න. අනිත් එක ඒවා බලන්න ගත්තාම වෙලාව යනවා තේරෙන්නෙත් නැහැ. කන වෙලාවට තමයි මේ දේවල් බලන්නේ. දැන් මම මේ කරන්නේ ජපන් භාෂාව චුට්ටක් ඉගෙන ගන්න try කරනවා. ඉතින් මම මේ වීඩියෝස් බලලා එක එක අමාරු වචන පොතේ ලියලා පාඩම් කරනවා. ඉතින් අද මගේ මෝර්නින් රූටින් එකේ වෙන දේවල්, වෙච්ච දේවල්, කරපු දේවල් හැමදාම වෙන්නේ නැහැ. එක එක දවසට එක එක දේවල්. ඉතින් මම බලාපොරොත්තු වෙනවා ඉස්සරහට තව vlogs ඔයාලත් එක්ක share කරගන්න. ඔහොම තමයි ඉතින් අද මගේ උදේ කාලය ගෙවුනේ. ආපහු අලුත් වීඩියෝ එකක් අරන් එනකන් ඔයාලට ආදරණීය මතකයන්ගෙන් පිරුණු සුබ දවසක් වේවා. ගිහින් එන්නම්.